ඔයගොල්ලන්ට? මං අද ආවේ අලුත්ම අලුත් දෙයක් අරගෙන. මං ඒක ඔයගොල්ලන්ට කියනවට වඩා මේ වීඩියෝ එක චුට්ටක් බලලා ඉන්නකෝ. ආසයි නේද ඔයාලගේ ජීවිතේ ලස්සනම ලස්සන ආදරේ පිරුණු සොඳුරු මොහොතවල් හැමදාටම මතකයක් විදියට තියාගන්න. මං මුලින්ම මේක මොකද්ද කියලා ඔයගොල්ලන්ට හඳුන්වලා දෙන්නම්කෝ. මේක ඇවිල්ලා නිකම්ම නිකම් ෆොටෝ එකක් නෙවෙයි. මේක මැග්නට් ෆොටෝ එකක්. ඒ කියන්නේ මේක ෆොටෝ එක පිටිපස්සේ මැග්නට් එකක් තියෙනවා. ඒක හරහා ඕගොල්ලන්ට ඕනෑම ලෝහ මතු පිටක මේක අලවන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයාලා නිතරම පාවිච්චි කරන ෆ්‍රිජ් එකේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ ගැලරියේ තියෙන ඕනෑම ෆොටෝ එකක් අපිට කියලා මැග්නට් ෆොටෝ එකක් විදිහට හදාගන්න. මේක අපේ රටේ ජනප්‍රිය නැති වුණාට මේක පිටරට නම් ගොඩාක් ජනප්‍රියයි. ඉතින් ඔයාලත් ආසයි නේද? මතකයන් අමතක නොවී හැමදාටම ඔයාලා ළඟින් තියාගන්න. එහෙනම් ඉක්මනින්ම අපිට මැසේජ් එකක් දාන්න.